අනුරුද්ධ මහරහතන් වහන්සේගේ බඩේ අමාරුවට ප්‍රතිකාරයක් සඳහා අනවතප්ත විලෙන් පැන් ටිකක් ගේන්න කිව්වා. 7 අවුරුදු වයසේ සුමන සාමණේරයන් වහන්සේ අනවතප්ත විල ළඟට වඩිනකොට එතන හිටපු නාගරාජයා පැන් අරගන්න දෙන්නේ නැතුව අනවතප්ත විල වැහුවා. මට පැන් ස්වල්පයක් දෙන්න කියනකොට පුළුවන් නම් ගන්න කිව්වා. 3 පාරක්ම ඉල්ලුවා. 3 පාරම ලැබුණ උත්තරේ ඒකයි. කල්පනා කළා පැන් ගන්න එක නම් වැඩක් නෙමෙයි. ඒ වුණාට මෙයාගේ මානෙ බිඳලම පැන් ගන්න එක හොඳයි. එහෙම්මම වැඩම කළා දිව්‍ය ලෝකවලට සහ බ්‍රහ්ම ලෝකවලට. දැන් මේ වඩින ස්වාමින් වහන්සේගේ වයස කීයද? අවුරුදු 7යි. අපේ ගෙවල් වල ඉන්නවනේ අවුරුදු 7 ළමයි. ඒ දරුවෝ දිහා බලලා මේ සාමණේරයන් වහන්සේත් එහෙමයි. සියලු දෙවියන්ට බ්‍රහ්මයන්ට මතක් කළා අනවතප්ත විලගාව පොඩි යුද්ධයක් තියෙනවා. එන්න බලන්න කියලා. අවුරුදු 7ක් වයස වුණාට මහරහතන් වහන්සේ නමක් කතා කරාම කිසිම දෙවියෙකුට නෑවිත් ඉන්න බෑ. දෙවියෝ රොක්කුණා අනවතප්ත විල වටේට. සාමණේරයන් වහන්සේ ලොකු බ්‍රහ්මකයක් මවාගත්තා. බ්‍රහ්මකයක් කියහම බ්‍රහ්මකය හරි විශාලයි. සාමාන්‍යයෙන් කොයි වගේද? ධර්මයේ පැහැදිලි කරන තැනක සඳහන් කරන්නේ මගධය වාගේ ගම් 3-4ක් යට වෙනවා කියලා. ඒ කය දරාගෙන මහ පොළොවට බැස්සොත් මගධය වාගේ බිම් ප්‍රදේශ 3-4ක්වත් යට වෙනවා කියලා. අපේ රටට වැඩම කළොත් එහෙම බස්නාහිර පළාත ඉඩමදි. ඒක ඇඟකට. ඒ තරම් විශාලයි බ්‍රහ්මකය. හරි සියුම්. නමුත් කයේ ස්වභාවය. ඒ වාගේ බ්‍රහ්මකයක් මවාගෙන නායාගේ පෙනී මත සක්මන් කරන්න ගත්තා. මොන නාගරාජයෙක් වුණත් මෙච්චර බරක් උස්සගෙන ඉන්න පුළුවන් වෙයි. ටික ටික පෙනේ ඇකිලෙන්න ගත්තා. ඒ ඇකිලෙනකොට තල් කඳන් පොල් කඳන් වාගේ ජල ධාරා ඉහළට විසි වෙන්න ගත්තා. ඒකෙන්ම පැන්කෙන්ඩිය පුරවාගත්ත අහසින්ම වැඩියා. මෙයා පොකුණ වැහුවේ මෙතන ඉන්නවා එයාගේ භාර්යාව ටික නාග කන්‍යාවියෝ. ඒගොල්ලන්ට පේන්න ඕනේ තමන්ගේ ස්වාමියාගේ තේජස. මේ සාමණේරයා උඩින් ඇවිල්ලා මගේ ඔළුවේ කුණු වට්ටනවා කියලා තමයි මේ වෙහගත්තේ. දැන් ඉතින් පරාදයි. දැන් භාර්යාවන්ට මූණ දෙන්නත් බෑ. දෙවිවරු බ්‍රහ්මයෝ විල වට කරලා අහසේ කෝටි ගණන්. ඒතර බලන්නකෝ පරාජිතය මොකද කරන්නේ මෙතන කියලා. අන්න ඒ පරාජයෙන් මූණ හංග ගන්න සාමණේරයන් වහන්සේගේ පිටිපස්සෙන් ඇලෙව්වා. උන්වහන්සේ අහසින්ම වැඩලා අනුරුද්ධ මහරහතන් වහන්සේට පැන් එක පිළිගන්නවා. නාගයාත් හරි බලවත්. පිළිගන්නනකොටම නාගයාත් ළඟ. වළඳන්න එපා ස්වාමීනි කැප නෑ කියලා කිව්වා. සාමණේරයන් වහන්සේ සඳහන් කළා ස්වාමීනි කැපයි වළඳන්න කියලා. රහතන් වහන්සේලා බොරු කියන වෙයි. අනුරුද්ධ මහරහතන් වහන්සේ පැන් වැළඳුවා. 3 වෙනි වතාවටත් පරාදයි. දැන් කේන්තිය ඉහවහ ගිහිල්ලා. ඒ වෙලාවේ සඳහන් කළා ස්වාමීනි මේ සාමණේරයා ආයෙනම් අනෝතප්ත විල පැත්තේ වන්න එපා. මරණවමයි ආවොත් කිව්වා. අනුරුද්ධ මහරහතන් වහන්සේ කතා කරලා නාගරාජයාගෙන් ඇහුවා මේ සාමණේරයා මරන්න. නාගරාජය ඔබ දන්නෝ
මරන්නේ නැතියා මේ සාමණේරයන්ගේ එක ලෝම ගහක්වත් හොල්ලන්න ඔබට බෑ කියලා. දන්නව නේද කියලා ඇහුවා. දන්නවා ස්වාමීනි. දන්නවා ස්වාමීනි මට කරපු ලැජ්ජාවෙන් බේරෙන්න මං දුවගෙන ආවි කියලා. සුමන සාමණේරයන් වහන්සේ ළඟට ගිහිල්ලා කතා කරලා කියනවා ස්වාමීනි මීට පස්සේ ඔබ වහන්සේට අනෝතප්ත විලෙන් පැන් ඕනේ වුණොත් මතක තියාගන්න අනෝතප්ත විලගාව ඔබ වහන්සේගේ 16 ඉන්නවා කියලා. ඔබ වහන්සේ වඩින්න එපා. මාව මතක් කරන්න. මම පැන් ගෙනල්ලා දෙන්නම් කිව්වා. එතකොට මේ සුමන සාමණේරයන් වහන්සේ කියලා කියන්නේ අනුරුද්ධ මහරහතන් වහන්සේගේ ශිෂ්‍යයා. 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමකගේ ශිෂ්‍යයෙක් මේ සුමන සාමණේරයන් වහන්සේ කියන්නේ. එහෙම අවදියේ 80 මහා ශ්‍රාවකයෙක් නොවි මෙහෙම 이르දියක් බලයක් තිබුණා නම් අනුරුද්ධ මහරහතන් වහන්සේට මොන තරම් බලයක් තියෙන්නේ නැද්ද? කොහොම 이르දියක් තියෙන්නේ නැද්ද? උන්වහන්සේ 80 මහා ශ්‍රාවකයෙක්. අනුරුද්ධ මහරහතන් වහන්සේ කියන්නේ දිවස්ලාභීන් අතර අග තනතුර ලැබලා හිටියේ. එහෙමනම් පින්නතුනි මේ කතාව සඳහන් කළේ මේ සතර මහා තෙරවරු අනික විශේෂයෙන් අනුරුද්ධ මහරහතන් වහන්සේ 80 මහා ශ්‍රාවකයෙකුට වඩා ඉහළින් ඉන්නේ. සතර මහා තෙරවරු අතර. එහෙමනම් මේ සතර මහා තෙරවරුන්ට කොහොම ශක්තියක් ඇද්ද? එහෙමනම් මහා 이르දිමත් කියලා විරුදාවලිය ලබා ගත්ත මහා මුගලන් මහරහතන් වහන්සේට කොහොම ශක්තියක් ඇද්ද?